හරිද? දැන් ඔය DBMS උගන්නනකොට ලස්සන කැලලක් තියෙන එක මාරයි ඈ. ඒක මම කියලා දෙන්න. දැන් මේ ළමයාත් ඇහුවේ ඒක තමයි. මේ විතරම ඕන ප්‍රශ්නයක ගොඩාක් කට්ටිය බලන්නේ එක පැත්තයි. මගේ පැත්ත විතරයි. දැන් මට ප්‍රශ්නයක් තියෙනවා නම් මම බලන්නේ මගේ පැත්ත විතරයි. මගේ පැත්තට බැලුවා. හරි මට අසාධාරණයි. මම තීරණයක් ගත්තා. ඔකට කියන අවස්ථාවාදී තීරණ කියලා. DBMS වල ඉගෙන ගන්නවා එහෙම නැහැ. දැන් ඔයයි මගේ අතර සම්බන්ධයක් තියෙනවා. යම් කිසි ප්‍රශ්නයක් ඇති වුණා. මගේ පැත්තෙන් බලලා මට ප්‍රශ්නයක් වුණා. රයිට් ඕකේ. දැන් මං ආපහු හිතන්න ඕන ඔයාගේ පැත්තට ඇවිල්ලා එයාට මේක ප්‍රශ්නයක් වුණාද? මම පුද්ගලයෙක් ගත්තට පස්සේ දෙපැත්තම හිතන්න ඕන. ඒතර මට තේරෙනවා මට ප්‍රශ්නයක් තමයි ඇත්ත බලද්දි යටත් මේක ප්‍රශ්නයක්. එතකොට අවස්ථාවාදී තීරණ අපි ගන්නෙ නැහැ. දෙපැත්තම හිතන්න ඕනේ. දැන් මේ ඔය ප්‍රශ්නේ නේද? ප්‍රශ්නේ කියනවා මෙන්න මේ කතාවක්. නිකන් මම කියන්නේ ඔයාලට මේක උගන්වනවා. සංගමය සිසුවා. මේක තනි ඒක වචන අපි සිසුවා. සිසුවා කියන්නේ ඒක වචනේ නේද? සංගමය කියන්නේ ඒක වචන. අපි පාවිච්චි කරන්නේ ඒක වචන DBMS වල. මම කියලා දෙන්නම් ඒක. එක සංගමයකට ළමයි ගොඩක් ඉන්නවා. දැන් මේ පැත්තට එනවා. අපි එක තැන ඉඳන් එන්නේ ඈ හොඳයි නිකන්. හරිද? මේ පැත්තේ හිතනවා. එක ළමයෙක් සංගම් ගොඩක ඉන්නවා ප්‍රශ්න අහනවා. හරි මේක එන්න පන්ති. අපි තමයි ICT පන්ති. එන්න සිසුවා. එක පන්තියක මේක වොලියම් බටන්. එක පන්තියක මේ පන්තියේ ළමයි ගොඩයි. දැන් අනිත් පැත්තෙන් ඔන්න බලන්න හොඳේ. හිත හිතව ගන්න එපා මේ පාඩම කරන්නේ. දැන් බලන්න. එක ළමයෙක් ICT පන්ති කීයකට යනවද? ෂුවර්ද? අර දැක්කද? එක පන්තියක ළමයි ගොඩයි. එක ළමයෙක් අයින මං එන්න. එක ළමයෙක් පන්ති ICT පන්ති එකකයි. එහෙනම් සම්බන්ධය මොකක්ද මේක බැලුවාම? මේ අපි මේක බලන්න ලොකු එක තමයි. මෙන්න මෙයා ලොකු එක. දැන් සම්බන්ධය 1 to min. එහෙම ගන්න. මං කියලා දෙන්න ඒක. හරිද? දැන් ලොජික් ගේට් එක අපි සාකච්ඡා කරමු. ආතා පැය භාගයක්ම තියෙන ඉන්ටර්වල් එකට.